ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා මදුවා එඩියුකේෂන් අපේ YouTube නාලිකාව වෙතින් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අස්වැසුම සම්බන්ධව තවත් සුවිශේෂී අප්ඩේට් එකක් පිළිබඳව. මොකද අපෙන් ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා එන මාසයේ මුදල් ලැබෙන දිනය ගැන අප්ඩේට් එකක් තියෙනවා නම් දැනුවත් කරන්න කියලා. ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ දැන් මුදල් ගොඩක් අර ලැබුණා. ලැබුණ නැති අයත් තිබ්බා. මොකද මේ සැරේ සිස්ටම් එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා තිබ්බා. ඒ හින්දා දෙවෙනි අදියරේ අයගෙත් ගොඩක් අයගේ මුදල් ලැබිලා තිබෙනවා. ඒ ගැන අපි විශේෂයෙන් වීඩියෝ එකක් ඉදිරියේදී කරනවා ඒ සම්බන්ධයෙන් මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. එතකොට නොවැම්බර් මාසයේ මුදල් සම්බන්ධයෙන් ගොඩක් අහලා තිබ්බා. අපිට දැනට ලැබිලා තියෙන අප්ඩේට්ස් වලට අනුව, ඒ කියන්නේ අපි දැන තියෙන අප්ඩේට්ස්, ඒ වගේ අපිට ලැබිලා තියෙන තොරතුරු වලට අනුව ඔයාලට කියන්න තියෙන්නේ ගොඩක් දුරට නොවැම්බර් මාසයේ මුදල් 12 වෙනිදා ලබා දෙනවා කියලා තමා සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ 10 වගේ වෙනකොට සිස්ටම් එකට මුදල් ලැබිලා, ඒ කියන්නේ සිස්ටම් එකට අප්ඩේට් වෙලා ඊට පස්සේ ඔයාලගේ ඇකවුන්ට් එකට 12 වෙනිදා 13 වගේ කියන දිනයන්හිදී තම 12 13 කියන දිනයන්හිදී ලබා දෙන බව තමා සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම දෙවෙනි අදියරේ ගොඩක් අයගේ මේ මාසේ ගිය මාසේ ලැබිලා මේ මාසේ ලැබුණ නැති අය ඉන්නවා. එයාලා ගොඩක් දුරට මේ දවස් දෙකේ බැරි වුණොත් එන සතියේ, ඒ කියන්නේ එන මාසේ නොවැම්බර් මාසේ මුල් සතියේදී අනිවාර්යයෙන්ම ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම නොවැම්බර් මාසයේ අස්වැසුම ලබා ගන්න ඉන්න අයට 12 13 කියන දිනයන්හිදී තමා මුදල් ඔයාලගේ ඇකවුන්ට් වලට ලබා දීමට නියමිත වෙලා තියෙන්නේ. ඒ ගැන අප්ඩේට් එක දෙන්න තමයි අද වීඩියෝ එක ගෙනාවේ. මං හිතන්නේ ඔයාලට මේ අප්ඩේට් එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ ඉස්සරහට බලන්න මధు එඩියුකේෂන් අපේ YouTube නාලිකාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම channel එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් ක්ලික් කරලා තියන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ මේ අවසන් කරනවා. ඉස්සරහට තවත් අලුත් වීඩියෝ එකකින් අපි හැමෝම හමු වෙමු.